මින්නෝයේ අයිති මහත්තයාද කතා කරන්නේ? ඔව් ඔව්. ඔබතුමාට මම ඇත්තටම මේ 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 දෙවියන්ගේ ආශිර්වාදය හැමදාම ප්‍රාර්ථනා කරන්න ඕනේ. මම අර කුඩුවක් ගෙන්න ගත්තා ඔබතුමාට කියලා පොඩ පොඩ. ඔව්. ඒක හොඳට පැක් කරලා මට මේ ඔබතුමාට මං මේල් මේ මගේ WhatsApp එකේ මේකෙකුත් දැම්ම මම එදා එවල ඉවර වෙලා හරිම පිරිසිදු කියන්නේ අර මේ මෙහෙ මේ මම අද තමයි කැඩුවේ ඇත්තටම අද උදේ ඉඳන් පාවිච්චියට ගත්තේ. මෙතෙක් කල අර මේ ලෝකල් එක ගත්තේ මම. ඒක තියෙන නිසා ටිකක් ගත්තා. ඒව පාවිච්චි ඒව දිය කෙරුවාම මණ්ඩි ඉතුරු වෙනවා 3-4 පාරක් දිය කළා තමයි බොන්න ඕනේ මම. මේක අද එකපාර දිය කෙරුවා ඔක්කොම ගියේ ඔක්කොම මේ වුණා. අනිත් එක මීට කලින් ඒව කහ කුඩු බිව්වහම මට තේ ඇන්දයි බොන්නේ. බඩ දැවිල්ලා හිටලා මං හිතන්නේ ඔය මිරිස් කුඩුයි අරවා මේවත් එක්ක එකට කලවම් වෙලා වෙන්නේ නැති. මේක නම් ඉතා පිරිසිදුයි. ඔබතුමාට දෙවියන් වහන්සේගේ ආශිර්වාදය ඔබතුමාට නෙමෙයි ඔබතුමාගේ බිස්නස් එකටම. සහ ඔබතුමාගේ ඇටිටියුඩ් එකට. හරිම වැදගත්. බොහොම ස්තුතියි ආ. Thank you very much. Right. All the best. Okay.